Welcome to EPL channel. නෝටි වෙන්නේ නැතුව නෝටි වෙලා තියෙන අවස්ථාවක් තමයි මේ කියන්න යන්නේ remove වෙච්ච item එක. අපරාධේ ඉදිරියට කරන්නත් බැරි වෙයිද දන්නේ නැහැ මේ කැටගරි එක මේ සහෝදරයා හෝ සහෝදරියට. ඉතින් මේ වගේ දේවල් කරන්න යන්න එපා. බොහොම මේ අපරාධේ ඇත්තට මෙහෙම කියනවනම්. right awareness එකකින් මේක තමයි build up කරන්නේ. මේ වගේ items තියෙනවනේ එවන්න. මේ වගේ දේවල් තියෙනවනේ එවන්න ephelponline@gmail.com email address එකට description එකේ mention කරලා දෙනවා ඔක්කොම විස්තරේ. වීරෝ remote යටතේ mention කරලා එවන්න. ඊට අමතරව දේවල් තියෙනවා ඒත් එවන්න පුළුවන්. list කරන්න ඕන item ගැන EPL mute sessions වල තියෙනවා items mention කරලා EPL research අතරතුරින් EPL research follow කරොත් තව item හොයාගන්න පුළුවන්. We have removed our listing because you follow our restricted adult item policy. adult ගැන තමයි වැඩිහිටියන් පාවිච්චි කරන දේවල් ගැන තමයි මේව කරගෙන තියෙන්නේ. එහෙම item එකක් නෙමෙයි මේක. අපරාධ මේක කරගෙන තියෙන්නේ ඇත්තටම අර අතවනනවා ප්‍රශ්න වලට අතවැනීමක්. right එතකොට මේ කියලා තියෙන මොනවද permitted නැත්තේ මේ දෙන මම විස්තර කරන්න යන්නේ නැහැ. මේකේ තියෙනවා මොනවද guidelines එක ඒව ගැනත් මේව කරන්න මම මේකේ පෙන්නන්නේ ඇයි කියලා එක තේරුම් ගන්න පුළුවන්. ඔය right මේකේ තියෙනවා මෙයා පාවිච්චි කරලා තියෙන වචනය. ඔය බෝල් කලර් වලින් තියෙන NUDES නියුට් කියන එක පාවිච්චි කරලා එයා වෙන තැන් වල දාලා තියෙනවා. ඒතොර ඒ වගේ දේවල් දාන්න පුළුවන් තැනක් තියෙනවා. කැටගරි එකක් තියෙනවා. right ඒ වගේ දේවල් පාවිච්චි කර හැකි විදි තියෙනවා. ඕනතරම් පාවිච්චි. හැබැයි වැරදි තැන් වලට ගිහිල්ලා දැම්මොත් ඔයාගේ account එකට ප්‍රශ්නයක් වෙනවා. ඒක eBay එකෙන් ඒක අයිනුත් කරනවා. මේකේ බලන්න one piece anime මේ කියලා දාලා එක තැනක තියෙනවා. ඔය naked කියන එකයි ඔය අවශ්‍ය දින අනවශ්‍ය වචන ටික දාලා තියෙනවා. එහෙම දෙයක් ඇත්තටම item එකේ නැහැ. right එතකොට අර නෝටි වුණත් නයිස් නෙමෙයි නයිස් වෙන්න කලින් නෝටි වෙලා. ඒ වගේ දෙයක්. ඉතින් මෙන්න මේ item මේකේ කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ item එකේ. කවුරු හරි ප්‍රශ්නයක් කියලා හිතනවා නම් ඒ අවශ්‍ය තැන් ටික බ්ලර් කරලා හරි වහලා හරි මේව ගන්න පුළුවන්. ඉතින් කවුරු හරි දෙයක් කරනවා නම් පොඩක් හිතන්න අනික මේ item එකට මේ වගේ සිමිලර් එකකට මම හිතන්නේ කෝඩ් ඕඩයක් ඇවිල්ලා තිබ්බා. මම පුළුවන් වුණොත් ඒක හොයාගන්න හැකි වුණොත් මම මෙන්ෂන් කරන්නම් මේ කෝඩ් ඕඩයක් ඇවිල්ලා තිබ්බ කාඩ් එකක් හරි ඩිස්ක්‍රිප්ෂන් එකේ හරි. ඉතින් මේ item එක පොඩ්ඩක් ගන්න මේ item එකේ තියෙන ස්වරූපය ගැන කිසිම ප්‍රශ්නයක් නැහැ. පාවිච්චි කරලා තියෙන දේවල් කියලා ප්‍රශ්න ඉන්නේ. ඊට අමතරව මේ වගේ සිමිලර් එකක් තිබ්බා වගේ මතක නිසා පොඩ්ඩක් ඒක ඔළුවේ තියාගන්න. මේ වගේ දේවල් කළ හැකියි. හැක ඔළුවේ තියාගන්න. right don't try this at least මේ වගේ කියනවනම් අර පිස්සු වැඩ මෝඩන කරන්න යන්න එපා. නැති ප්‍රශ්න තමයි මේව කරගන්න. මොකද හොඳ කැටගරි එකක් ඒක විකුණන්න පුළුවන්. don't try this at least. good luck, think wisely, don't work hard, work smart. happy selling. please subscribe my channel. අපේ channel එකේ EPL hub එකත් subscribe කරන්න. යක්ෂ කැජන යක්ෂ group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධි දින අපිට challenge. all the very best. bring more Sri Lanka. happy selling.